බසිලු දෙනාම දන්නවා ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනත අපි ත්‍රස්තවාදයේ උග්‍ර වෙච්ච අවස්ථාවේදී 1979 දී මාස 6කට කාලයකට ගෙනාවා. නමුත් දිගින් දිගටම මේ ප්‍රශ්නය උග්‍ර වුණු හින්දා තවමත් එක බලාත්මකව පවතින නීතියක්. නමුත් මේ පිළිබඳව විවිධ විවේචන රාශියක් තිබුණා. ඒ විවිධ විවේචන රාශියක් හේතු කොටගෙන විශේෂයෙන්ම යුද්ධය 2009 දී ඉවර වෙලා තිබුණු හින්දා තවදුරටත් මෙවැනිම නීතියක් අවශ්‍යද කියලා. ඒ පිළිබඳව කතිකාවක් තිබුණා. 2017-18 වර්ෂවලදී ප්‍රතිත්‍රස්ත පනත කියලා පනතක් මගින් දැනට පවතින ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනත අහෝසි කරලා අලුත් නීතියක් ගේන්න උත්සාහ කරා. ඒ අවස්ථාවේදී 2019 අවාසනාවන්ත ලෙස ලංකාවේ සිද්ධ වෙච්ච පාස්කු ප්‍රහාරය හේතු කොටගෙන එම නීතිය ඒ වෙලාවේදී සම්මත කරගන්න බැරි වෙලා ත්‍රස්තවාදයට විරුද්ධව සටන් කිරීම සඳහා බලවත් නීතියක් අවශ්‍යයි කියන මතයට නැවත තල්ලු වෙලා ගියා. ඊට පස්සේ අපි පහුගිය අවුරුදු දෙක තුලදී මේ පිළිබඳව නැවත කතිකාවක් ඇති වුණාට පස්සේ ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනත අපි යටතේ වඩා ලිහිල් කිරීම සඳහා වැඩපිළිවෙලක් ක්‍රියාත්මක කරා. 2021 වර්ෂයේ සැප්තැම්බර් මාසයේදී පොලිස්පතිතුමා පොලිසියට කරුණු ඉදිරිපත් කළා. පොලිසියට චක්‍රලේඛනයක් නිකුත් කරා. ත්‍රස්තවාදයට ඍජුවම සම්බන්ධ වුණත් මිසක සහ ඒ සම්බන්ධයෙන් ප්‍රමාණවත් සාක්ෂි තියෙනවා නම් මිසක ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනත යටතේ මිනිසුන්ව අත්අඩංගුවට ගන්න එපා කියලා. ඒකෙන් පස්සේ සමානුපාතිකව ත්‍රස්තවාදයේ යටතේ අත්අඩංගුවට ගන්න ප්‍රමාණය තාමත්ම අඩු වෙලා තියෙනවා. කීපයක් කරුණාම එහෙම සිද්ධ වෙලා නැහැ. ඊට පස්සේ අපි ඒ ඉස්සර තිබුණු පනත යටතේ දැන් අවුරුදු 2020 විතර වෙනකොට පාස්කු ප්‍රහාරයට සහ විමත චේතනා යටතේ 400ක් පමණ දෙනා එක්ක නඩු නොදා ඔවුන්ව අපි ඉංග්‍රීසියෙන් කියන ඩිටේන් කරගෙන තියෙනවා. අත්අඩංගුවේ පසු වුණා. පස්සේ අපි ඒ සම්බන්ධයෙන් වැඩපිළිවෙලක් නිර්මාණය කරලා හිටපු අග්‍රවිනිශ්චයකාරතුමෙක් වන අශෝක සිල්වා මහත්තයා යටතේ ඇඩ්වයිසරි කවුන්සිල් එකක් උපදේශක මණ්ඩලයක් පත් කරා. ඒ යටතේ ඔවුන් ගෙන්නලා කො නඩු දාන්න එහෙම නැත්නම් ඕන නිදාස් කරන්නයි කියලා කරුණු කිරිපෙන් කරුව යම් ප්‍රමාණයක් ඉවත් කළා යවුවා. පස්සේ ගිය අවුරුද්දේදී අපි ත්‍රස්තවාදයේ පැලැක්වීමේ පනත සංශෝධනය කරා. ඒ සංශෝධනය කරාට පස්සේ එතෙක් තිබුණේ ත්‍රස්තවාදයේ වැළැක්වීම පනත යටතේ කවුරු හරි රඳවා තබා ගත්තොත් කාලයක් නැහැ දිගින් දිගටම රඳවා තබා ගන්න පුළුවන් කියන එක. එතකොට අපි නීතිය සංශෝධනය කරලා අවුරුද්දකට පස්සේ දැන් ඕනෙක් කෙනෙකුට උසාවියට ගිහිල්ලා අපයිල්ලීමේ හැකියාව තියෙනවා. අවුරුද්දකට පස්සේ තවදුරටත් රඳවා ගන්නවා නම් ඔවුන්ව මහේස්ත්‍රාත්තුමාගේ නියෝගයේ පත්ත පමණයි රඳවා ගන්න පුළුවන්. ඒක තමයි தත්ත්වය. මේ தත්ත්වය හේතු කොටගෙන අදවනකොට එදා 400ක් විතර හිටියා. අදවනකොට මම හිතන්නේ නැහැ එක්කෙනෙක්වත් ඉන්නවයි කියලා රඳවා තබාගෙන එක්කෝ නඩු දාන්නේ නැතුව එහෙම නැත්නම් අප ලබා නොදී. ඒක ඉතාමත්ම ඉහළ ප්‍රගතිශීලී පියවර රාශියක් අපි අරන් තියෙනවා. නමුත් ඒකත් ප්‍රමාණවත් නැහැ කියන එක හැමෝම කියනවා. අලුත් නීතියක් ගේන්න ඕනේ කියලා තියෙනවා. ඒ අනුව ඔබතුමන්ලා දන්නවා අපි අලුත් නීතියක් කෙටුම්පත් කරලා ගැසට් කරා. ගැසට් කරාට පස්සේ ඒ සම්බන්ධයෙන් සමාජය තුළ විවිධ කතිකාවක් ඇති වුණා. සිවිල් සමාජය විශේෂයෙන්ම නීතිඥවරුන්, නීතිඥ සංගමය, ජාත්‍යන්තර ප්‍රජාව, සිවිල් සංවිධාන, NGO සංවිධාන සියලු අය ඔවුන්ගේ වෘත්තීය සමිති මේ පිළිබඳව ඔවුන්ගේ යම් යම් අදහස් ප්‍රකාශ කරා. අපි ප්‍රජාතන්ත්‍රවාදීයට ගරු කරන රටක් රාජ්‍යයක් වශයෙන් ඒ වෙලාවේදී ඒ ඉදිරිපත් කරපු පනත පාර්ලිමේන්තුවට ඉදිරිපත් කිරීම නැවතුවා. නවත්තලා ඒ සම්බන්ධයෙන් අදහස් අරගත්තා. අදහස් අරගෙන ඒ අදහසුත් කැටි කරගෙන අලුත් සංශෝධනයක් ඉදිරිපත් කරලා දැනට කැබිනට් මණ්ඩලය අවසර ලබා දීලා තියෙනවා ප්‍රතිත්‍රස්ත පනත කියන පනත ත්‍රස්ත විරෝධී පනත ප්‍රතිත්‍රස්ත පනත නෙවෙයි ත්‍රස්ත විරෝධී පනත යනුවෙන් පනතක් හඳුන්වා දීම සඳහා මම හිතනවා ඊටාත්ම ඉක්මනින් ලබන සතියේ හෝ මේ සතිය අවසානයේදී හෝ ලබන සතිය වෙනකොට මේක ගැසට් කරයි. මම මේ බලාපොරොත්තු වන්නේ ඔබතුමන්ලාට එහි ඇති අනිත් ත්‍රස්ත පනත මේ ත්‍රස්ත විරෝධී පනත
දැනට තියෙන පනතත් එක්ක කොහොමද වෙනස් වෙන්නේ කියන එක පිළිබඳව අදහස් කීපයක් බෙදා ගන්නට. ප්‍රධාන වශයෙන් ඔබතුමන්ලා දන්නවා ඉස්සර තිබුණු පනතට අනුව ඕනෑම කාලයක් රඳවා තබා ගන්න පුළුවන්. සංශෝධනයෙන් පස්සේ රඳවා තබා ගැනීම අවුරුද්දකට සීමා වෙලා තියෙනවා. අලුත් පනතෙන් අපි හඳුන්වලා දෙන්න උත්සාහ කරන්නේ රඳවා තබා ගැනීම මහේස්ත්‍රාත්වරයෙකුගේ අනුමැතියෙන් තොරව දවස් 60කට සීමා කරනවා. ඊළඟ දෙවෙනිවට තිබුණු විශාලතම ප්‍රශ්නය තමයි ඔවුන් රඳවා ගන්නා ප්‍රදේශ පිළිබඳව අවබෝධයක් නැතිකම. දැන් මේ පනත යටතේ ඔවුන් රඳවා ගන්න පුළුවන් වෙන්නේ නීත්‍යානුකූලව රඳවා ගැනීම සඳහා අවසරය ඇති රඳවා තබා ගැනීමේ මධ්‍යස්ථානවල විතරයි. තුන්වෙනි එක පැය 48කින් කවුරු කාව හරි අත්අඩංගුවට ගත්තොත් රඳවා තබා ගත්තොත් මහේස්ත්‍රාත්වරයාට කරුණු ඉදිරිපත් කරන්නට ඕන. හතරවෙනි එකේ තාමත් වැදගත් දේ කාලයක් තිස්සේ මේක තිබුණා අපිට. වැදගත්ම දේ තමයි පාපොච්චාරණ මත පදනම් වෙලා නඩු දාන්න බෑ කියන එක. කියන්නේ confession කියන එක. එතකොට පාපොච්චාරණ මත පදනම් වෙලා නඩු දානවා නම් ඒ පාපොච්චාරණ සාමාන්‍ය නීතිය යටතේ වගේ මහේස්ත්‍රාත්වරයෙකුට ස්වච්ඡාවෙන් කරපු පාපොච්චාරණයක් විය යුතුයි බව සඳහන් කරලා තියෙනවා. ඒ අරුණම ඕනෑම අත්අඩංගුවට ගැනීමක් අභියෝග කිරීම සඳහා ශ්‍රේෂ්ඨාධිකරණයට හා අභියාචනයකරණයට යෑම සඳහා ඒ අවස්ථාව අපි ලබා දීලා තියෙනවා. ඊට පස්සේ ඒ අත්අඩංගුවට හෝ රඳවා තබා ගැනීම සඳහා කරන ලද අයවට තමගේ නීතිඥවරුන් හඳුනා ගැනීමේ අවස්ථාව ලබා දීලා සමග කටයුතු කිරීමේ අවස්ථාව ලබා දීලා තියෙනවා. මේකෙන් අපි බලාපොරොත්තු වෙන්නේ ජාත්‍යන්තරව පිළිගත් නිර්ණායකයන්ට සමානව රටේ ජාතික ආරක්ෂාව තර්ජනයක් නොවන ආකාරයට මිනිසුන්ගේ මානවික හිමිකම් ආරක්ෂා වන ආකාරයට සමතුලිත නීතියක් ගෙනීමේ අදහසින් තමයි අපි ප්‍රතිත්‍රස්ත පනත මේ සංශෝධන ටික කරගෙන යන්නේ. එතකොට අපි මේ සම්බන්ධයෙන් සාකච්ඡාවට කිහිපයක්ම කරු අධිකරණ අමාත්‍යතුමාගේ ප්‍රධානත්වයෙන් මාත් සහභාගී වුණා. හිටපු අධිකරණ අමාත්‍යවරයා හැටියට සාකච්ඡා කීපයක්ම පවත්වලා යම් කිසි තැනකට අපි මේ පනත ගෙනත් තියෙනවා. ඒ පනත් නීතිය හදන ක්‍රමවේදයක් අපේ රටේ තියෙනවා. අපි හැමෝම දන්නවා. ඒ පනත ගැසට් කරාට පස්සේ මේ රටේ මහ ජනතාවට පේනවා මේ පනතේ තියෙන්නේ මොනවද පිළිබඳව. එතකොට මේ පනත මුලින් ගැසට් කරාම කිව්වා මෙහි අර්ථ නිරූපණයේ පුළුල් බවක් තියෙනවා කියලා. අපි ඒක තේරුම් ගත්තා. ඒක යම් සත්‍යකුත් තිබුණා. අපි ඒ අනුව ඒ අර්ථ නිරූපණය ජාත්‍යන්තර නිර්ණායකයන්ට ගැළපෙන ආකාරයට පටු කරලා තියෙනවා අලුත් නීතිය යටතේ. එහින්දා ඔබතුමන්ලාට තිබුණු යම් කන්සර්න්ස් අපි ඇඩ්‍රස් කරලා තියෙනවායි කියලා මට කියන්නට පුළුවන්. ඒ ඉක්මනට ඔබට දැක ගන්නට ලැබෙයි. දැන් ඊට පස්සේ මේක ගැසට් කරාට පස්සේ ඔබතුමන්ලාට මේක දැනගන්න ලැබෙනවා. ඊට පස්සේ අපි පළවෙනි වර කියවීම සඳහා පාර්ලිමේන්තුවට මේක ඉදිරිපත් කරාට පස්සේ ඕනෑම පුරවැසියෙකුට සතියක කාලයක් තුළ මේක අභියෝගයට ලක් කිරීම සඳහා ශ්‍රේෂ්ඨාධිකරණයට යෑමේ හැකියාව තියෙනවා. එතකොට මේ ශ්‍රේෂ්ඨාධිකරණයට වෙනම අධිකරණ බලයක් තියෙනවා. 127 වෙනි ව්‍යවස්ථාව යටතේ ඒ අධිකරණයට බලයට කියන්නේ consultative jurisdiction. ඒ කියන්නේ සාකච්ඡාමය අධිකරණ බලයක්. මේකෙන් අපි බලාපොරොත්තු වෙන්නේ ශ්‍රේෂ්ඨාධිකරණය මොකද්ද මේ සම්බන්ධයෙන් කියන්නේ කියන එක. එයින්දා ඒෂ්ඨාධිකරණයේ අවස්ථාවේදී යම් කිසි උපදේශයක් අපිට ලබා දෙනවා නම් ඔවුන්ගේ මතය ලබා දෙනවා නම් ඔවුන් කියන දේ පිළිබඳව අහලා බලලා ඊට අනුරූපීව මේක තවදුරටත් සංශෝධනය කිරීමකට අවශ්‍ය වෙනවා නම් ඒකටත් රාජ්‍ය කැමැති කියන තත්ත්වය උඩ තමයි අපි මේක දේ කරන්නට බලාපොරොත්තු වෙන්නේ. එතකොට කෙටියෙන් කිව්වොත් අලුත් දැනට තියෙන ත්‍රස්ත විරෝධී පනත ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනත අපි ඉවත් කරනවා. ඒ වෙනුවට ත්‍රස්ත විරෝධී පනතක් කියලා අලුත් පනතක් ගෙනෙනවා. ඒ පනත ජාත්‍යන්තර හා දේශීය නීතීන් වලට අනුකූලව ඉදිරිපත් කරන බලාපොරොත්තු වෙනවා. මේකෙන් අපි බලාපොරොත්තු වෙනවා ජාතික ආරක්ෂාවට හානියක් නොවන ආකාරයට ජාතික ආරක්ෂාව සාක්ෂාත් වන ආකාරයට ත්‍රස්ත විරෝධී පනතක් තියෙන වෙලාවේදී මිනිස්සුන්ගේ අයිතිවාසිකම් ආරක්ෂා කරන්නේ කොහොමද කියන ඒ සමතුලිතතාවය ඇති කර ගැනීම. ඊට පස්සේ මේක මම මුලින් කියපු ආකාරයට තිබෙන පනතට සාපේක්ෂව ඉතාමත්ම ප්‍රගතිශීලී අලුත් කරුණු රාශියක් අපි ඉදිරිපත් කරලා ඒ යටතේ චෝදනාවට ලක් වන අයගේ අයිතිවාසිකම් ආරක්ෂා කර ගැනීම සඳහා මේ රටේ ව්‍යවස්ථානුකූලව කටයුතු කරන්නට බලාපොරොත්තු වෙනවා.
I'll just give you a few minutes, small briefing in English. We are in the process of amending or kind of repealing the Prevention of Terrorism Act. Prevention of Terrorism Act have been there since 1979. There had been so much of discussion that it need to be changed. It was amended last year. In view of the amendment, we have allowed people to come to courts after 1 year and seek bail. As a result of a combination of these things, I don't think a single person is now under detention without being charged for terrorism. Without being charged for terrorism, either they have been charged or otherwise they have been released on bail or they have been discharged from the proceedings. So therefore, there is so much of progress which has taken place. The new law will have several important features. What are those important features? The most important thing is the old law, you could keep somebody under detention for a long period of time until the amendment which was last year, in terms of which for 1 year without the judicial intervention. Under the new law, a maximum period of 60 days will be given. After the 60 days, if you want to detain somebody, a magistrate could sanction. The judicial power had been given to the people. Secondly, who had been detained, even that within 60 days can go to the Supreme Court or the Court of Appeal and challenge that it is not lawful. So that power had been specifically granted. Earlier it was there without the specific nature. Thirdly, within 48 hours of detention, it should be produced before a magistrate. Fourthly, any extension before 6 months should be based on a magistrate order. Thereafter, access had been given to the attorneys at law of the detainees to have access to them, to talk to them and find out what is happening. Then, the most important thing is, no confession is admissible which had been made to a police officer. Only confession which is given to a magistrate in terms of the normal law will be admissible against the accused. So there are so many progressive steps in that. Then of course we also know within 48 hours must be produced before the magistrate. Access to lawyers only can be detained in places of detention which is identified, not in undisclosed places. So therefore this is a progressive litigation. This has been done after listening to so many concerns by the civil society, both international and local, and our trade union. As a government which listens to the people, we have taken that into consideration and amended it. So I'm sure this will be gazetted within this week or the next week, the latest. After that, you will have access to that. Once you have access to that, please go through that. Most of your concerns, such as the earlier one, the definition, which some thought will include trade unions and others, have been taken away, and we have given a narrow down specific restriction unless it is directly connected to that definition, which is violence and connected to violence, that cannot be used in this. So all these things have been brought into this. So once it is gazetted, you will have access to this, and thereafter anybody who is interested can challenge this in Supreme Court. We are willing to listen to the Supreme Court, and if further amendment are required in line with the Supreme Court determination, government is committed to do that restrictions. So that's the message I want to give. I'm open to give any clarification in any language what you want. එමතුමා දැන් ඔබතුමා සඳහන් කරා මේක දැන් අර අවු වසරක් තිබෙන දින 60ක් දක්වා මලුත් එකෙන් මේ අඩු කරනවායි කියලා. ඇත්තටම දැන් එහෙම ත්‍රස්ත පනතක් අවශ්‍යද මේ රටට? ඔව් අනිවාර්යයෙන්ම අවශ්‍යයි. කියලා නෙවෙයිනේ ත්‍රස්තවාදී වෙන්නේ. 2019 දී ත්‍රස්තවාදී අපිට කියලාද හෙට ගන්නවයි කියලා. යවුවට පස්සේ තමයි දැනගත්තේ එකපාරටම තැන් 8ක පිපිරුණයි කියලා. එතකොට පනත නැත්තම් මේ මිනිස්සු අත්තරඟට ගන්න පුළුවන්ද? රඳවා තබා ගන්න පුළුවන්ද? සති 3කින් එක පාලනය කරන්න පුළුවන්ද? අපිට කියන්න බෑ මොන වෙලාවෙද ත්‍රස්තවාදියා ලෑස්ති වෙලා ඉන්නවයි කියන එක. රජයට තියෙන වගකීමක් හැම අවස්ථාවකම ත්‍රස්තවාදීන් වැළකී සිටින්න. ත්‍රස්තවාදියාට අවශ්‍ය එක අවස්ථාවක් විතරයි. ඒ එක අවස්ථාවේදී සාර්ථක වුණොත් රට විනාශයි. ඒකට ඊට දෙන්න බෑ. ඒකින්දනේ ඇමරිකාවෙත් තියෙන්නේ, එංගලන්තෙත් තියෙන්නේ, ජර්මනියෙත් තියෙන්නේ, ඉන්දියාවෙත් තියෙන්නේ, මැලේසියාවෙත් තියෙන්නේ, සිංගප්පූරුවෙත් තියෙනවා. ඒ ලංකාවට විතරක් අනවශ්‍ය. නෑ මම හෙව්වේ මේ සංශෝධනය කරමින් තියාගන්න අවශ්‍යද කියලා හෙව්වේ. අවශ්‍යයි. සංශෝධනය කරලා අලුත් පනතක් ගේනවා. ඒ පනතෙන් අපි බලාපොරොත්තු වෙන ජාතික ආරක්ෂාවට හානියක් නොවන ආකාරයට, මිනිස්සුන්ගේ අයිතිවාසිකම් උල්ලංඝනය නොවන ආකාරයට
ජාත්‍යන්තරව පිළිගත් නිර්ණායකයන්ට අනුකූලව යම් කිසි පනතක් නිර්මාණය කරන්න. ඒ නිර්මාණය කිරීමේදී ඔබතුමන්ලාම ඉදිරිපත් කරපු යෝජනා තියෙනවා. ඒ යෝජනා අපි සැලකිල්ලට අරන් තියෙනවා. අපිත් මමත් පිළිගත්තා අපේ පළවෙනි ඩ්‍රාෆ්ට් එකේ තිබුණු සමහර දේවල් සීමාව ඉක්මලා යන එක. ඒක ඔබතුමන්ලාගේ යෝජනා ටික අපි අරගෙන දැන් අපි ඉදිරිපත් කරලා තියෙනවා සමතුලිත පනතක් කියන එක තමයි මගේ අදහස. නමුත් අර ඔබතුමා සඳහන් කරා තිබුණට වඩා ටිකක් හොඳ පැත්තකට තමයි ගෙනලා තියෙන්නේ. ප්‍රශ්නේ තියෙන්නේ ඇමතුමා දැන් අපි දන්නවා නීතියෙන් ඒක හරි. නමුත් පොලිසියට වඩා අනිත් පැත්තකට යන්නේ. දැන් අපි දන්නවා අනිවාර්යයෙන්ම නීතිය කොහොම කිව්වට පොලිසිය මේකට මොකක් හරි ගෙනා මහේස්ත්‍රාත්වරයෙක්තුමා ගාවට ගියත් කියන්නේ මෙන්න ස්වාමිනේ මෙන්න මේ නිසා මෙයා අපිට තියාගන්න කියලා මොන හරි බොරු ගොඩක් නේ දාන්නේ පොලිසියෙන්. එතකොට එතකොට අර ඔබතුමා කියන්නාගේ අර කොච්චර හොඳ දෙයක් කරන්න ගියත් දින 60ට හරි ඔහු දානවනේ නැවත ඇතුළට. ඒක උපකල්පනය කරන්න බෑනේ. ඉතින් ඒකට තමයි ඒ හින්දා තමයි අධිකරණය සඳහා බලය ලබා දෙන්නේ. ඒකෙන් බලාපොරොත්තු වෙන්නේ. දැන් ඉස්සර තිබුණේ අවුරුදු 20ක් වුණත් තියාගන්න පුළුවන් නේ නඩු දනුදා. අධිකරණයට අභියෝග කරන්නට බෑ. ඒක අපි අවුරුද්දකට අඩු කරා. දැන් දින 60කට අඩු කරලා තියෙනවා. ඔබතුමා කියන්නේ දැන් තියෙන එකට වඩා හොඳ නැද්ද? මේ දවස් 60කට අඩු කරන එක හොඳයි. දැන් අනිත් ප්‍රශ්නේ තමයි දැන් අපි දන්නවා දැන් ගොඩක් දුරට මේ ත්‍රස්ත පනත කියලා අපි දැකපු දේවල් මේ කියන්නේ ඊයේ පෙරේද දැකපු දේවල් ගත්තාම එක්ක වෘත්තීය සමිති නායකවත් අරමුණට ගන්න හදන මේ පනත යටතේ කියලා එහෙම නැත්නම් වෙනත් සංවිධානවල අය ගන්නවා. ඒක ත්‍රස්ත පනත අනියුක්ත කරනවා. මේ මං කියන්නේ මේ දේශපාලන පැත්තේ නෙමෙයි මං කියන්නේ මේ පොලිසිය පැත්තෙන් කතා කරන්නේ. එහෙම තමයි අත්තනකට ගන්නේ. එහෙම අරන් දානවා අධිකරණයට දාලිව අර පනතයට දානවා. දැන් පහුගිය දිනවා අපි දැක්කන අන්තර් විශ්වවිද්‍යාල ශිෂ්‍ය බල මණ්ඩලේ කැඳවුම් කරු එහෙම දැන් මේකේ මේ පනතයට දෙන්නේ ස්වාමීන් වහන්සේ නමක් එහෙම. එතකොට මම කියන්නේ ඒකට මොකද්ද විකල්පද ඔබතුමා කිව්වා වගේ මහේස්ත්‍රා අධිකරණයට යන්න පුළුවන්. හැබැයි අද මම අර මුලිමුත් කිව්ව එක අධිකරණයට ගියාට පොලිසිය මොකක් හරි එකක් හොයන එකට දානවා. දැම්මම පස්සේ අධිකරණයටත් පැහැදිලිව ඔව් එහෙමනම් තව දුරට රඳවන්න වෙනවයි කියලා. ඒක තමයි දැන් ඕක අපේ රටේ විතරක් සීමා වෙච්ච දෙයක් නෙවෙයිනේ. මම ඔබතුමත් එක්ක පිළිගන්නවා සමහර අවස්ථාවලදී මේ පනත අවභාවිතා කරලා තියෙනවා කියන එක අපි පිළිගන්නවා. ඒක හින්දාම තමයි අපි මේක වෙනස් කරන්න ඕනේ කියලා මම තමයි මේක පටන් ගත්තේ. අධිකරණ අමාත්‍යවරයා හැටියට ඉන්නකොට. හොඳම උදාහරණ දෙක තමයි අර අපේ දෙමළ ජාතික සහෝදරයෝ දෙන්නෙක්ව අත්අඩංගුවට අරන් තියලා තිබුණා. අර මේ ඩ්‍රිල්වාන් කියන සහරාන්ගේ මල්ලි ගිහිල්ලා පොලිස් නිලධාරියෙක්ව මැව්වේ වවුනතිව්වල. එතකොට ඒ පිළිබඳව පාපොච්චාරණය කරා කියලා ඌව රඳවා තබාගෙන හිටියා අවුරුදු 1කමාරක් තිස්සේ. දැන් පාසු ප්‍රහාරයෙන් පස්සේ තමයි අපි දැනගත්තේ ඌට කිසිම සම්බන්ධයක් නැහැ. ඒක කරේ අර සහරාන්ගේ සහෝදරයා කියලා. ඉතින් ඒක දැකලා තමයි අපිට ඕනකම තුනේ මේක වෙනස් කරන්න ඕන කියන එක. මේක හරි ඩේන්ජරස් එකක් කියන එක. ඊට පස්සේ මෙතන ලංකා හොස්පිටල් එකේ ග්‍රෙනේඩ් එකක් තිබුණා ගත්තේ කියලා තව දෙමළ ළමයෝ දෙන්නෙක්ව මේ ත්‍රිකුණාමලේ පැත්තෙන් අත්අඩංගුවට අරගෙන පාපොච්චාරණය කරා කියලා තියනගෙන හිටියා. පස්සේ මෙතන මේ බොරැල්ලේ පල්ලියේදී දෙනකොට තමයි දැනගත්තේ ඒ ළමයිට සම්බන්ධයක් නැහැ කියන එක. එතකොට පීඩනය වැඩි වෙනකොට සමහර වෙලාවට ඔබතුමා හරි පොලිසිය සමහර වෙලාවට මේක අවබෝධ කරන අවස්ථා තියෙනවා. නමුත් එහෙම කියලා අපිට සම්පූර්ණයෙන්ම නීතියක් නැතුව තැනකට යන්නට බෑ. අපිට කවුරු හරි ඇත්ත වශයෙන්ම අපිට පාඩුවක් සිද්ධ වුණොත් ජාතික ආරක්ෂාවට අභියෝගයක් තියෙන වෙලාවක් තියෙනවනම් ඒ වෙලාවේදී අපිට නීතියක් තියෙන්නට ඕන. හැම රටකම ඒක තියෙනවා. ඒ හින්දා තමයි මේ දෙක අපි සංකලනය කරන්න හදන්නේ. මේකෙන් ඔබතුමා අහපු ප්‍රශ්නට උත්තර දෙකක් තියෙනවා. පළවෙනි එක තමයි අපි මේකේ පනත යටතේම අවස්ථාව ලබා දීලා තියෙනවා. අත්අඩංගුවට එක දවසක් අත්අඩංගුව ගත්තාම අත්අඩංගුවට ගැනීම වැරදි කියලා අභියෝගයට ලක් කිරීම සඳහා කෝට් ඔෆ් අපීල් එකට සහ සුප්‍රීම කෝට් එකට යෑම සඳහා අවස්ථාව ලබා දීලා තියෙනවා. පනතින්ම ඒක රෙකග්නයිස් කරලා තියෙනවා. දෙවෙනි එක තමයි මැක්සිමම් තියාගන්න පුළුවන් වෙන්නේ දවස් 60කට. 60න් පස්සේ මැජිස්ට්‍රේට් ගාවට යන්නට ඕන. ගිහිල්ලා ඒගොල්ලන්ගේ මේක ඉල්ල ගන්නට ඕන. අපි එකක් මතක තියාගන්න ඕන මේ රට අවුරුදු 26ක මහා යුද්ධයකට පැටළුණා. පැටලිලා ලෝකේ තරුණතම රාෂ්ට්‍රවාදී සංවිධානය පරාජය කරලා තමයි මේ රට බේරගත්තේ. ඒකෙදී රටේ රණවිරු 28000ක් තමන්ගේ ජීවිතේ පරිත්‍යාග කරා. ඒක හින්දා අපි ඔවුන්ව ආරක්ෂා කරගන්න උන්ට උන්ගේ අත් දෙක බැඳලා තියන්නට බෑ. අපි රට ආරක්ෂා කරගන්නට ඕන හැමෝටම ජීවත් වෙන්නට. ඒ අතරතුරදී ඇක්සස් වෙනවා නම් ඒක කරන්නේ ඉතා අතලොස්සයි. හැමෝම කරන්නේ නැහැ. ඔවුන්ට විරුද්ධව නීතිය ක්‍රියාත්මක වෙන්නට ඕන. මේ දෙක තමයි සංකලනය කරගන්න හදන්නේ. ඒ හින්දා අපිට මේ අපේ රණවිරුවන්ගේ පොලිසියේ හමුදාවේ අත් දෙක බැඳලා උඩ බලාගෙන ඉන්න කියලා කියන්නත් බෑ. මේ දෙකේ සම්මිශ්‍රණයක් හා බැලන්ස් එකක් තිබිය යුතුයි කියන තැන තමයි රජයක් වශයෙන් අපි ඉන්නේ. එමත්තුමා ඒ වගේම තමයි තව එක ප්‍රශ්නයක් තියෙනවා. දැන් ඔබතුමා සඳහන් කරා වගේ දැන් ඒ කවුරු හෝ කෙනෙක් ත්‍රස්තපනතයට අත්අඩංගුවට ගන්න යනවා නම් අපිටම වැරදි මතයක් උඩ ගන්නවයි කියලා
නමුත් අලුත් සංශෝධන තුලත් අඩුම ගානේ තියෙනවාද අත්තරන ගත් එක වැරදි ඒ වෙනේ මගේ අයිතිවාසිකම් උල්ලංඝනය වුණා කියලා අඩුම ගානේ අධිකරණයන්ට පුළුවන් පහසුකමක් තියෙනවද? අනිවාර්යයෙන්ම මේකයි මම කිව්වේ. ගන්න දවසේ ඉඳලා උනත් පුළුවන් කියලා අභියෝගයට ලක් කරන්න කෝට් ඔෆ් අපීල් එකේ රිට් පැච්චමක් මගින් ඕ ශ්‍රේෂ්ඨාධිකරණයේ මූලික අයිතිවාසිකම් පැච්චමක් මගින් ඒ අවස්ථාව ලබා දීලා තියෙනවා.